ඉතින් අද වීඩියෝ එකේ ටයිටල් එක ඔයාලා දකින්න ඇති. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ අපි කොහොමද API expert කෙනෙක් වෙන්නේ කියලා. ඉතින් ඔයා API expert කෙනෙක් වෙන්න බලාගෙන මේ වීඩියෝ එක බලන්න ආවනම් ඔයා එක්ක API ගැන දන්නවා වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඔයා API කියන්නේ මොකක්ද කියලා නොදන්නවා වෙන්න පුළුවන්. ඉතින් API expert කෙනෙක් වෙන්නේ කොහොමද කියනවට කලින් මං මුලින්ම ඔයාලට චූටි පැහැදිලි කිරීමක් කරන්නම් API එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන. ඇත්තට මේක වීඩියෝ ටියුටෝරියල් එකක් නෙමෙයි. මම මෙතනදී ඔයාලට පොඩි ගයිඩ් එකක් විතරයි ලබා දෙන්නේ අපි කොහොමද API expert කෙනෙක් වෙන්නේ කියන එක ගැන. මං චූටි හැඳින්වීමක් කරන්නම් API එකක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් API කියන්නේ මොකක්ද? මෙතන API කියන එකෙන් කියවෙන්නේ application program interface කියන එක. ඉතින් මෙතන තියෙන short form එක application program interface කියන එකේ short form එක. ඉතින් application program interface එකක් කියන්නේ මොකක්ද? ඉතින් API එකකින් කරන්නේ client computer එක සහ server computer එක. එහෙම නැත්නම් database එක අතර සම්බන්ධතාවයක් ගොඩනගන එක. ඉතින් ඇත්තටම API එකක් කරන්නේ මේ part දෙක අතර communicate කරන එක. ඉතින් ඔන්න ඕකට අපිට හොඳ උදාහරණයක් ගන්න පුළුවන්. ඔයාලා සාමාන්‍යයෙන් රෙස්ටුරන්ට් වලට නිතරම යනවා. අපි රෙස්ටුරන්ට් එකට ගියාපුවාම එතන වෙන ප්‍රොසීඩර් එක චුට්ටක් ඔලුවට ගන්න. ඉතින් අපි ගිහිල්ලා මුලින්ම ටේබල් එක වාඩි වෙනවා. ඊට පස්සේ වේටර් කෙනෙක් එනවා. ඇවිල්ලා එයා අපිට මෙනු කාඩ් එකක් හරි මොකක් හරි දීලා අපේ රික්වෙස්ට් එක ගන්නවා. ඒ කියන්නේ අපිට ඕනේ මොනවද කියන අපේ ඕඩර් එක එයා ගන්නවා. එයා ඊට පස්සේ කිචන් එකට යනවා. කිචන් එකට ගිහිල්ලා එයා මේ ඕඩර් එක අරගෙන අහපව් අපි ගාවට එනවා මේ ඕඩර් එක අපිට සර්ව් කරන්න. ඉතින් API එක සරලව කරන්නේත් මෙන්න මේ ක්‍රියාවලියමයි. API එක හරියට වේටර් කෙනෙක් වගේ. එයා ක්ලයන්ට් එකෙන් රික්වෙස්ට් එක ගන්නවා. එයා ආපහු database එකට එමන් නැත්නම් අපේ සර්වර් එකට ගිහිල්ලා මේ රික්වෙස්ට් එකට අදාළ දේවල් අරගෙන ආපහු ක්ලයන්ට් ගාවට එනවා. දැන් expert premier රහස. ඉතින් මේ කෝස් එක අපිට ඔෆර් කරන්නේ Postman platform එකෙන්. ඉතින් මම description එකේ link එක දාලා තියෙනවා. ඔයාලට ඒ link එකෙන් මේ website එකට යන්න පුළුවන්. ඊට පස්සේ start here click කරලා අපි එනවා මේ විදියට sign in or sign up page එකට. ඉතින් මෙතනින් මට sign in වෙන්නත් පුළුවන්. මම මුලින්ම sign up page එකට ගිහලා ඔයාලට පෙන්නන්න මෙතන fill කරන්න තියෙන්නේ normalම data ටිකක්. අපිට මේකේ ඔයාලට ඇත්තම කියලා දෙන්න දෙයක්වත් නැහැ. සාමාන්‍යයෙන් අපේ website එකට sign up වෙනකොට fill කරන්න තියෙන normalම data ටිකක් අපිට මෙතන fill කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේ data ටික fill කරලා මෙතනින් මේගොල්ලෝගේ condition වලට agree වෙලා ඔයාලට පුළුවන් මෙතනින් step එක ඉස්සරහට යන්න sign up වෙන්න. ඉතින් මම දැන්නම sign up වෙලා ඉන්න නිසා මම sign up වෙන්න යන්නේ නැහැ. මම sign in option එකෙන් මගේ account එකට log වෙන්න. ඉතින් දැනටමත් මම මේ course එක complete කරලා Postman API student expert කියන badge එක අරන් ඉවර නිසා මට දැනටමත් මෙතන පෙන්නන්නේ completed කියලා. ඉතින් මම මෙතනදී ආපහු මේ course එක වලට වෙන account එකේ sign up වෙලා පෙන්නන්න නැති වෙන හේතුව මට මුළු full course එකටම access තියෙනවා. ඔයාලට මෙතන පෙන්නන්න මේකේ තියෙන්නේ මොනවද වගේ දේවල් ගැන. ඉතින් ඔයාලට පුළුවන් ඊට පස්සේ මෙතනින් start now වගේ option එකක් තියෙවි. ඔයාලා දෙන්න එනකොට ඔයාලට එතනින් පුළුවන් මේ course එකට ගිහිල්ලා මේකේ step එකකින් step එක කරන්න. ඉතින් කියන්න ඕනේ ප්‍රධානම දේ තමයි මේ course එක මාස ගණන් අවුරුදු ගණන් කරන්න ඕන දෙයක් නෙවෙයි. ඔයාලට සාමාන්‍යයෙන් එක දිගට වැඩ කරලා මේක දවසකින් උනත් ඉවර කරගන්න පුළුවන්. ඉතින් දවසක්ම යන්නෙත් නැහැ අතර මේක කරන්න. ඔයාලට ඉක්මනින්ම මේක ඉවර කරගන්න පුළුවන්. ගොඩක් සරලව ඒ වගේම ඔයාලට මේකේ පහසුවෙන්ම ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම Postman කියන්නේ හොඳ API platform එකක්. මේ API platform එක ගැනත් ඔයාලට ලොකු idea එකක් ගන්න පුළුවන් මෙතනින්. ඉතින් මං ඔයාලට ආරාධනා කරනවා මේ course එකත් එක්ක එකතු වෙලා මේ course එක කරන්න. මේක 100%ක්ම free ඔයාලට හම්බෙන chance එකක්. ඉතින් ඔයාලට එතකොට පුළුවන් API expert කෙනෙක් වෙන්න. ඒ වගේම මේ badge එක ඔයාලට ලබා ගන්නත් පුළුවන්. ඉතින් මේක ඔයාලට හම්බ වෙන හොඳම opportunity එකක්. ඔයාලට පුළුවන් මේ badge එක ගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් API ගැන හොඳ knowledge එකකුත් මේ course එකෙන් ගන්න. ඉතින් මේක හොඳ opportunity එකක්. මේක ඔයාලා ලබා ගන්න. ඉතින් ඒක මම ඔයාගේ යාළුවන්ට දැනුවත් කරන්න මේ වීඩියෝ එක යාළුවන්ට දැම්ම share කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. එහෙනම් ආයෙත් දවසක හම්බෙමු.